Tuk Tuk Bro Lanka. අලුතෙන් ආ බජාජ් ත්‍රී වීල් එක කොහොම නේද? පට්ට නේද? පරණ විදියට මූණ තමයි තියෙන්නේ. ඉතින් ඒක වෙනසකට තියෙන ඉතින් දිග එහෙම පොඩ්ඩක් තියෙනවා. දෙපැත්තේ දොරවල් දෙකක් එහෙම තියෙන පට්ටට. අවුලක් නෑ, මේ ටියුබ්ලස් ටයර් ඇවිත් තියෙන්නේ. මේ පිටිපස්සේ ලොකු දොරක් තියෙන දැලක් ගහපු. රෙද්දත් අවුලක් නෑ. ඉතින් රෙද්දක් ඉතින් ගහ ගන්න කොල්ලයක් නෑ ඉතින්. එහෙම ඉස්සරහා තියෙනවා සීට් එකේ ලොක් එකක් තියෙනවා. හොඳයි, අවුලක් නෑ, දෙයක් එහෙම දාලා යන්න පුළුවන් ඒකේ ලොක් කරලා. පිටි ඉස්සරහා ඩෑෂ් බෝඩ් එක තෙල් මීටර් තියෙන රෙදි සවුව එහෙම දාන්න ඕනේ නෑ. අර ස්පීකර් දෙකක් තියෙන දෙපැත්තේ ඒ දෙක දාන්න ඕනේ, ඒක එන්නේ නෑ. හොඳයි, තත්ත්වයේ අවුලක් නෑ. පිටිපස්සෙත් තියෙන ඉඩ කලින් එකට වඩා පොඩ්ඩක් ඉඩ තියෙනවා. අර තුන් දෙනා එහෙම හතර දෙනා දාන් යන්න බෑ. ඉතින් පස්සේ එහෙම ඉඩ වැටෙනවා, කකුල් දාන්න බෑ එළියට. ඉතින් හොඳයි ඉතින් එහෙම ඉතින්. පේන්ට් එකත් අවුලක් නෑ. ඉස්සරහා හොඳ වීදුරු සයිඩ් කන්නඩියත් අවුලක් නෑ. හොඳයි, ආයේ පට්ටයි. කලින් වගේ දැන් බ්‍රේක් තියෙන පැටර්න් එක කලින් එක වගේ. පොඩි කැබින් එකක් තියෙන්නේ. වයිපර් මෝටරේ එතන වැටෙන්නේ පොඩි කෑල්ලක් තියෙනවා. හොඳ නම්බර් ප්ලේට් එකක් තියෙන පොඩි කෑල්ලක් ඉස්සරහා දෙපින්න කරලා තියෙනවා. හොඳයි, අවුලක් නෑ, සුපිරි ආයේ පට්ටයි කොල්ලනේ..